ඒ ආදරයට මං තාමත් හරි ආදරේ. මම මහ හයියෙන් හිනා වුණ තැන්වලදී මාත් එක්ක හයියෙන් හිනා වුණ. මම ඇඬුව තැන්වලදී ඔයාලගෙත් ඇස් රතු වුණ. මගේ සතුටු මොහොතවල් බෙදාගන්න මා ළඟින්ම හිටිය. මම බිංදුවටම වැටුණ තැන්වලදී මට යෝධ අත්වැලක් වුණ. මම නැති තැනත් මාව මතක් කරන විතරක් නෙමෙයි මාව රකින. සහෝදරියක් නැති මට සහෝදරියන් වුණ ඔයාලා අද මගේ ළඟ නැති වුණත් ඔයාලගේ මතකය හරි ආදරයෙන් ලෙන්ගතුකමින් පරිස්සමට මා ළඟ අදටත් තියාගෙන ඉන්නවා. ඔයාලා ඒක දන්නවද? මතක මාවතේදී ආයෙමත් අපි මුණ ගැහෙන්න මතක් කරලා අපිව ෆලෝ කරන්න.